ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න එපා වෙලා තියෙන්නේ. ඒ ලෙඩේට හොඳම බෙහෙතක් මං ගෙනල්ලා තියෙනවා අද. බලන්නකෝ මේ වාක්‍ය 50 බැලුවට පස්සේ ඔයාලට ඉංග්‍රීසි පාවේද කියලා. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඒ වගේම subscribe කරගෙනත් යන්න. පළවෙනි වාක්‍යය තමයි එයා නිදිපෙති ගොඩක් බීලා. ඇය නිදිපෙති ගොඩක් බීලා. She has taken an overdose of sleeping tablets. sleeping tablets කියලා කියන්නේ නිදිපෙති, overdose කියලා කියන්නේ ගොඩක් කියන එක අධිමාත්‍රාවක් කියන එක. මලගෙදරක අවසාන කටයුතු කවද්ද කියලා අහන්නේ කොහොමද අපි? When is the funeral? When is the funeral? කවද්ද බොම දාණය? අපි මොනවද රැයට කන්නේ? What shall we have for dinner? What shall we have for dinner? අපි මොනවද රැයට කන්නේ? තුන්වෙනි වාක්‍යය. අපි මොනවද උදේට කන්නේ? What shall we have for breakfast? හතරවෙනි වාක්‍යය. I have no idea. මට මොකුත් අදහසක් නැහැ. මට මොකුත් අදහසක් නැහැ. I have no idea කියලා කියනවා. පස්වෙනි වාක්‍යය. How about string hoppers and fish curry? How about string hoppers and fish curry? ඉන්දියාප්පයි මාළු කරියකුයි කොහොමද? ඉන්දියාප්පයි මාළු කරියකුයි කොහොමද? How about string hoppers and fish curry? මම ඊයේ කෑවේ ඉන්දියාප්ප. අපි කොහොමද ඕක ඉංග්‍රීසියෙන් කියන්නේ? Yesterday also I had string hoppers. string hoppers කියන්නේ ඉන්දියාප්ප. Yesterday also I had string hoppers. හත්වෙනි වාක්‍යය. Then we shall bring කොත්තු. එහෙනම් අපි කොත්තු ගේමු. bring කියන්නේ ගේනවා. Then we shall bring කොත්තු. එහෙනම් අපි කොත්තු ගේමු. මම හිතන්නේ chicken කොත්තු තමයි හොඳම. I think a chicken කොත්තු is the best. I think chicken කොත්තු is the best. මම හිතන්නේ chicken කොත්තු තමයි හොඳම. කොත්තු ගේමු කියලා කිව්වා ඊට පස්සේ කැමති chicken කොත්තු වලට. It's your wish. නවවෙනි වාක්‍යය. It's your wish. ඔයාගේ කැමැත්තක්. ඔයාගේ කැමැත්තක්. ඔයා කියන දෙයක් තමයි ඉතින් කියලා කියන්නේ අපි. 10වෙනි වාක්‍යය. I see something strange with my son. මට මගේ පුතාගේ අමුත්තක් දැනෙනවා. I see something strange with my son. මට මගේ පුතාගේ අමුත්තක් දැනෙනවා. අපි කියන්නේ කොහමද දුවගේ අමුත්තක් දැනෙනවා කියලා. I see something strange with my daughter. I see something strange with my daughter. Is he interested in going to school? එයා ඉස්කෝලේ යන්න උනන්දුද? ආසද? එයා උනන්දුවෙන්ද කැමැත්තෙන්ද ඉස්කෝලේ යන්නේ කියන එක තමයි මේ අහන්නේ. Is he interested in going to school? 11 වෙනි වාක්‍යය. This road is muddy. මේ පාරේ මඩ. This road is muddy. මේ පාරේ මඩ. 12 වෙනි වාක්‍යය. Be careful. You tend to slip. ඔයා බලාගෙන වැටෙයි. ඔයා බලාගෙන වැටෙයි. මඩ තියෙනවා නම් පාරේ පරිස්සමට යන්න ඕනේ නැත්නම් වැටෙනවනේ. Be careful. You tend to slip. බලාගෙන ඔයා වැටෙයි. ඔයා වැටෙන්න හදයි. වැටේවි. 13 වෙනි වාක්‍යය. Number 14. A few minutes back I slipped here. මම විනාඩි කිහිපයකට කලින් මෙතන ලිස්සුවා. A few minutes back කියන්නේ විනාඩි කිහිපයකට කලින් I slipped. slipped කියලා කියන්නේ ලිස්සුවා කියන එක. A few minutes back slipped here. I slipped here. මම විනාඩි කිහිපයකට කලින් මම මෙතන ලිස්සුවා. Number 15. Did you get injured? ඔයාට තුවාල වුණාද? Did you get injured? ඔයාට තුවාල වුණාද? ලිස්සුවාට පස්සේ තුවාල වුණාද කියන එක තමයි මේ අහන්නේ. Did you get injured? ඔයාට තුවාල වුණාද? Number 16. On rainy days. වැහි දවස්වල this happens on this road. වැහි දවස්වල මේක මේ විදියට මේ පාරේ සිද්ධ වෙනවා. On rainy days this happens on this road. වැහි දවස්වල මේ විදියට සිද්ධ වෙනවා මේ පාරේ. Number 17. This road doesn't have a better drainage system. මේ පාරේ හොඳ කාණු පද්ධතියක් නැහැ. This road doesn't have a better drainage system. Drainage කියන්නේ කාණු පද්ධතිය. System drainage system කියලා කියන්නේ කාණු පද්ධතිය. මේ පාරේ හොඳ කාණු පද්ධතියක් නැහැ. ඔයා කෝල් එකක් අරගෙන කියනවා මට පෙරේරා මහත්තයාට කතා කරන්න ඕනේ. I want to speak to Mr. Pereira. I want to speak to Mr. Pereira. Number 19. Hold on the line please. කරුණා කරලා line එකේ ඉන්න. සමහරට එයා ගිහිල්ලා බලනවා ඉන්නවද කියලා මිස්ටර් පෙරේරා. එතකන් ඔයා line එකේ රැඳිලා ඉන්න. line එක කට් කරන්න එපා කියන කතාව තමයි මේ කියන්නේ. Hold on the line please. කරුණා කරලා line එකේ පොඩ්ඩක් ඉන්න. He is not at his table. එයා යාගේ මේසේ නෑ. ඒ කියන්නේ ඔයාට කතා කරන්න ඕන පුද්ගලයා ඒ අදාළ ස්ථානයේ යා ඉන්න table එකේ නෑ. එයා යාගේ මේසේ නෑ. ඒ කියන්නේ කොහෙට හරි ගිහිල්ලා කියන එකනේ. He is not at his table. එයා යාගේ මේසේ නෑ. Must have gone to the bank. බැංකුවට ගිහිල්ලා වගේ. බැංකුවට ගිහිල්ලා වගේ කියලා කියන්නේ අපි අනුමාන කරන සමහරට එයා යාට කියලා තියෙන්නේ නැතිනේ. ඒක නිසා මේ ටයිම් එකට යන්නේ නැති කියලා අනුමාන කරන නිසා තමයි must have gone to the bank. බැංකුවට ගිහිල්ලා වගේ 21.
will he come back soon? එයා ඉක්මනට එයිද? will he come back soon? එයා ඉක්මනට එයිද කියලා අහනවනේ අපි. number 22. can't say කියන්න බෑ. 23. can't say කියන්න බෑ කියන්නේ ඔයාට දෙයක් කෙනෙක්ට කියන්න බෑ කියන කතාව නෙවෙයි. එයා එන වෙලාවක හරියට දන්නේ නැහැ කියන කතාව තමයි ඒ කියන්නේ. can't say කියන්න බෑ. එයා එන වෙලාවක හරියටම කියන්න දන්නේ නැහැ. කියන්න බෑ. අන්න එහෙම කියලා කියන්නේ. can't say කියන්න බෑ. 24. I didn't see he going. මම දැක්කේ නෑ එයා යනවා. මම දැක්කේ නෑ එයා යනවා. I didn't see he going. 25. then tell him one Shehan called from Colombo. එහෙනම් කියන්න ෂෙහාන් කියලා කෙනෙක් කතා කළා කියලා. අපි එහෙම කියනවනේ. එහෙනම් කියන්නේ මෙහෙම කෙනෙක් කතා කරා කියලා. 26. I will call him again around 3. මම ආයෙත් කෝල් කරන්නම් 3ට විතර. around 3 කියන්නේ 3ට විතර. මම 3ට විතර ආයෙත් කෝල් කරන්නම්. I will call him again around 3. I will give him the message definitely. I will give him the message definitely. මම අනිවාර්යයෙන්ම යාට පණිවිඩය දෙන්නම්. number 27. Where is that bus going? අර බස් එක කොහාටද යන්නේ? Where is that bus going? අර බස් එක කොහාටද යන්නේ? 28. It is going to Colombo. ඒ කියන්නේ කොළඹට. It is going to Colombo. ඒ කියන්නේ කොළඹට. number 29. I can't read its destination board. මට බස් එකේ බෝඩ් එක කියව ගන්න බෑ. පේන්නේ නැති නිසා කියව ගන්න බෑ. I can't read its destination කියන්නේ ගමනාන්ත පූර්ව. බෝඩ් කියලා කියන්නේ ගමනාන්ත පූර්ව. destination කියන්නේ ගමනාන්තය. මට බස් එකේ බෝඩ් එක කියව ගන්න බෑ. 31. It is too difficult to read that type of boards at distance. ඒ විදිහේ බෝඩ් ඈතට කියවන්න අමාරුයි. ඒ විදිහේ බෝඩ් ඈතට කියවන්න අමාරුයි. බස් එකක් එනකන් බලන් ඉන්න බස් එකක බෝඩ් එක හරියට බලා ගන්න බැරි කෙනෙක් මේ වගේ දේවල් කියවමත් කියනවනේ. It is too difficult to ගොඩක් අමාරුයි read කියව ගන්න that type of boards at distance. at distance කියන්නේ දුරට. Even I also read that board with some difficulty. 32. මමත් ඒ බෝඩ් එක කියුවේ ටිකක් අමාරුවෙන්. ඒ කියන්නේ අකුරු පොඩි නිසා කියව ගන්න අමාරුයිනේ. Even I also read that board with some difficulty. Does he take liquor? එයා රකු බොනවද? එයා මත්පැන් ගන්නවද කියන කතාව තමයි මේ අහන්නේ. number 33. number 33. එයා රකු බොනවද? Does he take liquor? 34. The next door will be heard. අල්ලපු ගෙදරට ඇහි. අල්ලපු ගෙදරට ඇහි. අයියෙන් කෑ ගහන්න එපා. එහෙම කියලා කියනවනේ. අල්ලපු ගෙදරට ඇහි. The next door will be heard. 35. Don't talk in high pitch. හයියෙන් කතා කරන්න එපා. හයියෙන් කෑ ගහන්න එපා. Don't talk in high pitch. හයියෙන් කතා කරන්න එපා. අපි කොහොමද මේක මෙතන කතා කරන්නේ? How we can discuss this here. How we can discuss this here. discuss කියන්නේ සාකච්ඡා කරනවානේ. අපි කොහොමද මේක මෙතන සාකච්ඡා කරන්නේ? කතා කරන්නේ. 37. ඔයාගේ සද්දය අඩු කරගන්න. Make your voice low. Make your voice low. ඔයාගේ සද්දය අඩු කරගන්න. Who is at the next door? අල්ලපු ගෙදර කවුද ඉන්නේ? Who is at the next door? අල්ලපු ගෙදර කවුද ඉන්නේ? There is a corrupted lady there. There is a corrupted lady there. එපා කරපු ගෑනු කෙනෙක් ඉන්නේ. එපා කරපු ගෑනු කෙනෙක් ඉන්නේ. 40. එයා නිතරම කන් දීගෙන ඉන්නේ. අපි කියනවානේ අපි මොනවා හරි ගෙදර කතා කරන දෙයක් හිමීට කතා කරමු නැත්නම් අර ගෙදර ගෑනු මිනිස්සයා එම්ම නිතරම ඒකට අහගෙන ඉන්නේ කන් දීගෙන ඉන්නේ කියලා. She always pricks up her ears. She always pricks up her ears. එයාගේ පුතාට වයස කීයද? How old is her son? එයාගේ පුතාට වයස කීයද? How old is her son? 41. එයා උගත්ද? එයා ඉගෙනගෙන තියනවද? Is he educated? Is he educated? 42. ඔයා ආපහු එනකොට මට කෑම එකක් ගේන්න. Bring me a packet of meal when you come. Bring me a packet of meal when you come. 43. 44. In which hotel should I buy? මොන හෝටලෙන්ද මම ගේන්න ඕන? මම මොන හෝටලෙන්ද මිලදී ගන්න ඕන? In which hotel should I buy? What else do you want? ඔයාට වෙන මොනවද ඕනේ? What else do you want? 45. Where is your house? ඔයාගේ ගේ කොහෙද? Where is your house? ඔයාගේ ගේ කොහෙද? 46. It is at seeing distance. ඔය පේන දුර. ඔය පේන දුර. 47.
48 it is only a 5 minutes walk from here. මෙතන ඉඳලා විනාඩි 5ක පයින් යන දුර. It is only a 5 minutes walk from here. 49 then it's very close by. එහෙනම් ගොඩක් ළඟයි. Then it's very close by. එහෙනම් ගොඩක් ළඟයි. I will tell her when she comes. එයාවම මම කියන්නම්. I will tell her when she comes. එයාවම මම කියන්නම්. 50 වෙනි එක. ඔන්න ඔය විදිහට වාක්‍ය 50 ඉවර වෙනවා. යන්න කලින් එක දැන් මතක් කරන් තිනවා මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන like කරන්න, share කරන්න, comment කරන්න. ඔයාලට සුබ දවසක්.